හැඩට ගුණට රසට සැමට කිරි රස දෙන්න බියෝඩේල් හැඩට ගුණට රසට. එක පැත්තකින් දූපතක් හැටියට අපිට ජල සම්පත වැදගත්. ඒ වගේම සංචාරකයන් ආකර්ෂණය කරගන්න අවශ්‍ය පරිසරය අපි හැම අවස්ථාවෙම රැකගත යුතුයි. එක පැත්තකින් ආයතන කීයක් තියෙනවද මේ වෙලේ? සමුද්‍රීය පරිසර ආරක්ෂණ අධිකාරිය තියෙනවා, වෙරළ සංරක්ෂණ අධිකාරිය තියෙනවා, ඒ වගේම පළාත් පාලන ආයතන ටික තියෙනවා. නාවික හමුදාව උදව් කරනවා. ඒක ඒගොල්ලොන්ගේ වගකීමක් නෙවෙයි නාවික හමුදාවේ. නමුත් උදව් කරනවා. ඒ වගේම ශ්‍රී ලංකා සංචාරක මණ්ඩලයෙන් මේ වගේ වගකීම් පැවරෙන රාජ්‍ය ආයතන තියෙනවා. මේ රාජ්‍ය ආයතන නැවත ප්‍රතිව්‍යුහගත කිරීමක් කරන්න අපි තීන්දුවක් අරගෙන තියෙනවා. ඒ වෙනුවෙන් අපි කමිටුවක් පත් කරනවා. ඒ ප්‍රතිව්‍යුහගත කිරීම කරන්න අවශ්‍ය නීති තවත් ශක්තිමත් කරලද. ඒ වගේම සමගාමීව ගරු ජනාධිපතිතුමා කාර්යසාධන බලකායක් පත් කරනවා. අද දෙරණ YouTube නාලිකාව YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න.